ආයුබෝවන් ඔයාලට ප්‍රධාන අමුද්‍රව්‍ය 3කින් හදන්න පුළුවන් රසම රස බිස්කට් අතුරුපසක් තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. චොක්ලට් බිස්කට් වලින් තමයි මම අද හදන්නේ. චොක්ලට් බිස්කට් ක්‍රීම් වෙන් කරලා ලේයර්ස් දෙකකට තමයි මම අද මේ අතුරුපස හදන්නේ. ඉතින් ඔයාලට කැමති නට්ස් වර්ග කැමති වියලි පළතුරු එකතු කරගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා චොක්ලට් බිස්කට් ග්‍රෑම් 200ක්. මුලින්ම අපි ක්‍රීම් ටිකයි බිස්කට් ටිකයි වෙන් කරගනිමු. ඊළඟට බිස්කට් ටික මේ වගේ පොඩියට කඩලා ග්‍රයින්ඩර් ජායකට දාගන්න. දැන් අපිට පුළුවන් මේ බිස්කට් ටික හොඳට ග්‍රයින්ඩ් කරගන්න. මේ තියෙන්නේ අපි හොඳටම ග්‍රයින්ඩ් කරගත්ත බිස්කට් ටික. මම දැන් ඒකට එකතු කරනවා ලුණු තේ හැඳි 8න් එකක්, වැනිලා තේ හැඳි භාගයක් විතර. ඊළඟට අපිට ඕන කරනවා ටින්කිරි ග්‍රෑම් 150ක්. මෙන්න මේ වගේ ටික ටික දාලා හොඳට කවලම් කරගන්න. මෙන්න මේ වගේ හොඳට එකට එකතු වුණාට පස්සේ අපිට පුළුවන් අතින් මේක ඩෝ එකක් වගේ අනා ගන්න. දැන් ඔයාලා තවත් ටින්කිරි දාන්න එපා. ඕනේ නම් වතුර හෝ කිරි චුට්ටක් දාලා මෙන්න මේ වගේ හදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔක්කොම එකට එකතු වෙන පදමට ඩෝ එක හදා ගන්න. දැන් අපිට පුළුවන් පොඩි පොඩි කෑලි වලට වෙන් කරන්න. මේ මිශ්‍රණය හරිම ඉක්මනට වියලි වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා ඉක්මනට මේ ටික හදා ගන්න ඕන. මම දැන් ඊළඟට කරන්නේ ක්‍රීම් ටික චුට්ටක් කවලම් කර ගන්නවා. දැන් ඔයාලා කැමති නට්ස් වර්ග කැමති වියලි පළතුරු එකතු කරන්න. ඊළඟට බිස්කට් බෝල හදාගත්ත ප්‍රමාණයටම මේ ක්‍රීම් ටිකත් බෝල හදා ගන්න. ඊළඟට අපිට පුළුවන් එක බිස්කට් බෝලයක් හොඳට තුනී කරලා ක්‍රීම් බෝලයක් මැදින් තියලා මෙන්න මේ වගේ හොඳට රවුම් කරගන්න. දැන් අපිට පුළුවන් මේ ටික සෙට් වෙන ශීතකරණයේ තියන්න. ඒ අතරදී අපි චොක්ලට් ටික දිය කරගනිමු. මම දැන් පොඩි සාස් පානක් අරගෙන ඒකට තද වුණු වතුර දානවා. දැන් රස්නයට ඔරොත්තු දෙන භාජනයක් උඩින් තියන්න. ඒකට මම එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 100ත් 150ත් අතර. ඔයාලා කැමති ඕනම චොක්ලට් වර්ගයක් මේකට ගන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ කවලම් කර කර දිය කර ගන්න. රස වැඩි කරගන්න මම එකතු කරනවා කජු ටිකක්. කජු මේස හැඳි 2-3ක් වලට එකතු කරන්න පුළුවන්.
දැන් අපිට පුළුවන් මේ බිස්කට් බෝල එක එක අරගෙන චොක්ලට් වල හොඳට දවට ගන්න. දැන් මේ ටික ආයෙත් විනාඩියකට දෙකකට වගේ ඔයාලා ශීතකරණයේ තියන්න. මෙන්න මේ වගේ ලේයර්ස් කීපයක් තියෙනවා. වටේම චොක්ලට් ලේයර් එක, ඊළඟට බිස්කට් ලේයර් එක, ඊළඟට ක්‍රීම් ලේයර් එක. ක්‍රීම් ලේයර් එක කජු එක තියෙන නිසා හරිම ලස්සන පෙනුමට තියෙනවා. මේ චොක්ලට් අතුරුපස හදන්න හරිම ලේසි. ඕනම විශේෂ අවස්ථාවකට ගැලපෙනවා. ඉතින් ප්‍රධාන අමුද්‍රව්‍ය 3න් හරිම ලේසියෙන් හදන්න පුළුවන් දෙයක්. ගෙදර පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක් කැමති වේවි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.